නිපුන් ලක්ෂාන් මහත්මයාටයි ගෞරවනීය ආරාධනය කර සිටින්නේ. හැකිතාක් ඉක්මනින් වේදිකාවට පැමිණෙන ලෙසයි මතක් කරන්නේ. අර අර මේ නංගි වඩා ගන්න පාර බලන්න. එච්චර ආවත් වැඩක් නෑ, අපි උඩනේ අපිට පේන හොඳට. මං එක මෙතෙන්ට එමු කිව්වේ. අර දැක්කද අර අත බලන්න? මෙන්න අපි ආදරණීය හිතවතුනි, ඇලහැරට බකමූරට දැවැන්ත අභිමානයක්, දැවැන්ත කිරුළක් අපේ පුරවරයට ගෙනා දුන්න ආදරණීය දෙරණ නාලිකාවේ සිඟිති අවුරුදු කුමරා සිහින කිරුළ හිමි කරගත් පුංචි විවාන් සයිනිදු රාජපක්ෂයි අපි මෙසේ කැඳවාගෙන ඉන්නේ. දෙන ලස්සන අප්පුළු සන්නාදයක් අපේ ගමට අපේ ගමේ නාමය ජාත්‍යන්තරයට අරගෙන ගියපු දෙරණ නාලිකාවේ සිඟිති අවුරුදු කුමරා විවාන් සයිනිදු රාජපක්ෂයි අපි මෙසේ දැවැන්ත රථ පෙරහැරගෙන කැඳවාගෙන ඉන්නේ. ආදරණීය හිතවතුනි, ඔහු අපේ ගමේ නාමය ජාත්‍යන්තරයට ලක් පවා දාන්නට හැකියාව ලැබුණා. ඉතින් ගයන්, ඔබට මේ සොඳුරු මොහොතේ මේ ආදරණීය ආශිර්වාදය කරන්නට පුංචි විවාන් සයිනිදු රාජපක්ෂයි අපි මෙසේ ලස්සන අප්පුළු සන්නාදයක් දෙමු. දෙරණ සිඟිති අවුරුදු කුමරා විවාන් සයිනිදු රාජපක්ෂයි අපි මෙසේ කැඳවාගෙන ආවේ. බලන්න කොච්චර සතුටුයිද ගමේ හැමෝම ඇවිල්ලා ඉන්නේ පුතේ. ඔයාව බලන්න, ඔයාව ටීවී එකේ අපි දැක්කා. ටීවී දෙරණින් අපි දැක්කා. ඔයා ලස්සනට කතා කරා. ඔයා ලස්සනට හිනා වුණා. ඉතින් ඒ හිනාවට ඔයා ලොකු ජයග්‍රහණයක් තමයි ලබා ගත්තේ. ඉතින් ඒ ජයග්‍රහණේ පිටුපස හිටපු හැමෝම වගේම ඒ සතුට ගමේ හැමෝම නැන්දලා මාමලා අයියලා අක්කලා නංගිලා මල්ලිලා හැමෝම බොහොම සතුටින් කතා කළා. ඉතින් අප්පුඩියක් ගහමු හැමෝම අපේ විවාන් පුංචි පුතා ඇලහැර අපේ මාමලා ටික බොහොම ආදරයෙන් බොහොම ගෞරවයෙන් අපි.